අද මේ වීඩියෝ එකෙන් මම ඔයාට අරගෙන ආවේ ඔයා හච් සිම් එකක් යූස් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ වෙසක් එක වෙනුවෙන් හච් ආයතනය විසින් ලබා දීලා තියෙන ෆ්‍රී පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න. ඉතින් ඒ ෆ්‍රී පැකේජ් එකට අයත් වෙනවා ඩේටා GB 3ක්, ඒ වගේම free calls and free SMS තියෙනවා එනිනෙට්. ඉතින් මේ සේවාව මේ පැකේජ් එක ඔයාට දවස් 7ක් පුරාවට 7 days valid වෙනවා. ඉතින් ඔයාට 7 days මේ පැකේජ් එක යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයා online tech media YouTube channel එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ළඟම තියෙන බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගෙන ඉන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මුලින්ම ඔයාට හච් ඇප් එකක් ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා නැත්නම් ඔයාට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න Play Store එක හරහා. හරි, ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට හච් ඇප් එකට ලොග් වෙන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ පහළම තියෙන My Offers කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. හරි, මෙතනද ඔයාට බලා ගන්න පුළුවන් මේ උඩම තියෙනවා හච් ඩිජිටල් දන්සල කියලා. අන්න ඒ බටන් එක උඩ ටච් කරන්න. හරි, ඊට පස්සේ ඔයා මේ විදිහට ටච් කරාට පස්සේ මේ පහළ තියෙනවා yes කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක උඩ ටච් කරන්න. හරි, ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාට මැසේජ් එකක් විදිහට එනවා මේ පැකේජ් එක ඇක්ටිවේට් වුණා කියලා. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි හච් වෙසක් එකට ලබා දීලා තියෙන ඩිජිටල් දන්සල මගින් ෆ්‍රී දීලා තියෙන පැකේජ් එක ඇක්ටිවේට් කරගන්නේ. හරි, ඉතින් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයා online tech media YouTube channel එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ළඟම තියෙන බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගෙන ඉන්න. හරි, ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙනවා කියලා හිතන ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි, එහෙනම් අපි ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. And I've been dreaming on in my head like I've seen it a life.